විශේෂයෙන්ම සායින්දු මරදොල හිටපු ඒ ජනතාවත් ඒවුන් ගැන සැක හිතලා වහාම පොලිසියට උපදෙස් දීලා මෙතන මේ සැකකරු වගේක් ඉන්නවා අපිට ගමේ මිනිස්සු නෙමෙයි කියලා ඊළඟට ඒක STF එකෙන් පොලිසියෙන් වට කරලා උන්ව අල්ලගත්තා. ඒ හින්දා ඊළඟට තමයි සුදේව දැන් මෙතුමන්ලා අර මේ ඒ තොරතුරු කොහෙද තියෙන්නේ? ඒ තොරතුරු මේ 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 විශේෂයෙන්ම ඒ සහරාන්ලගේ මල්ලිලා හිටපු කණ්ඩායම සායින්දු මදුරෝ හිටපු ජනතාව ඔවුන් ගැන සැක හිතලා ඔවුන්ගේ ක්‍රියාකලාපය ගැන ඔවුන්ගේ ඇසිරීම පිළිබඳ සැකයක් ඇති වෙලා ඔවුන් පොලිසියට දැනුම් දෙනවා. ඒක පොලිසියම අනිත් දවසේ වාර්තා කරනවා මුන් අපිට තොරතුරු ලබා දුන්නයි කියන එක. ඔබතුමා ඒක දන්නේ නැත හරි පුදුමයක් ඒක. මේ රියදුරානි තොරතුරු ලබා දුන්නා. රියදුරා දුන්නා එක තොරතුරක්. ඒ වගේම ගමේ ඉන්න මිනිස්සු තොරතුරක් දුන්නා. එතන අසල තිබුණ පොලිසියට මෙහෙම ගමේ සැකකටයුතු කණ්ඩායමක් ඉන්නවා මොවුන් ගැන ඇවිල්ලා පරීක්ෂා කරන්න කියලා. ඒක ඊට පස්සේ ආවිලා පොලිසිය හොඳයි අපි පැහැදිලි කරන්න අවස්ථාවක්. දැන් ඊළඟට සුදේව දැන් මෙතුමන්ලා හැමතිස්සෙම දැන් මේ චෝදනා මම පටන් ගන්න අර විජේදාස රාජපක්ෂ මහත්තයාගේ කතාව ගැන. දැන් මමත් මේ ඇන්සර්ඩ් එක අරගෙන ආවා. මම පැහැදිලුවම විජේදාස රාජපක්ෂ මහත්තයා අපේ ආණ්ඩුවට පු අධිකරණ ඇමතිවරයෙක් එතුමා මේ කතාව කරාට පස්සේ දවස් දෙකකට පස්සේ මම මගේ කතාවේදී කියනවා එතුමා කියපු සංඛ්‍යා ලේඛන ගැන ඒකේ තියෙන නිවැරදිභාවයක් නැහැ කියන එක තමයි මගේ කතාවේ මම කියලා තියෙන්නේ. ඕනනම් මට වෙලා යනවා කතාව කියවන්න පුළුවන්. මගේ වෙලා යන හින්දා නමුත් ඊට එහා කිසි දෙයක් මම කියලා නැහැ. මම ඊළඟට මතු කරපු දේ තමයි විජේදාස රාජපක්ෂ මහත්තයා දැන් කියන කියනවනේ දැන් විජේදාස මහත්තයා මේ මෙතුමල්ලගේ ආණ්ඩුව ගැන කියනවනේ. දැන් මේ විජේදාස රාජපක්ෂ මහත්තයා කියනවා සීනිසා පොල්තෙල් වලින් ජනතාවට කරපු විශාල පාඩුව වෙනුවෙන් ශංගිලා හෝටලේ රජරේට පවරාගත යුතුයි. කවුද මේ කියන්නේ? විජේදාස රාජපක්ෂ මෙතුමා පිළිගන්නවද සීනි වලින් වංචාවක් වුණා කියලා? ඔබතුමා පිළිගන්නවද? නෑ මෙහෙමයි. නෑ නෑ මං අහන්නේ ඔබතුමා ඒක පිළිගන්නවද කියන්නකෝ. නෑ නෑ ඔබතුමා දැන් විජේදාස රාජපක්ෂ මහත්තයාගේ කතාව ගෙනල්ල මෙතන ලොකුවට දැම්මානේ. ඒකනේ මම අහන්නේ. ඔබතුමාගේ ආණ්ඩුව ගැන කියන කොහොමද පිළිගන්නේ? ඔබතුමා මගෙන් ප්‍රශ්නයක් නෑහන්නේ. ඔබතුමා මගෙන් ප්‍රශ්නයක් නෑහන්නේ. මම ඔබතුමා ලැබිලා ආද විජේදාස රාජපක්ෂ මහත්තයා මම පැහැදිලි උත්තරයක් මේ උත්තරේ දෙන්න ඕනේ. ඔබතුමාට පැහැදිලි කිරීමකට දෙන්න අවස්ථාවක් තියෙනවා. හරිද? සීනි වලින් වංචාවක් වෙලා තියෙනවා නම් පොල්තෙල් වලින් වංචාවක් වෙලා තියෙනවා නම් ඒක ඉතිහාසයේ වෙච්ච පළවෙනිම වංචාව නම් සැන්ඩ්‍රිල්ලා හෝටලේ නෙමෙයි ඒකට අදාළ වෙනත් රටවල් වල තියෙන දේවල් අත්පත් කරගන්න බවා රජේ පසුබට වෙන්නේ නැහැ. හරිද? ඒක නියමාකාරයෙන් පරීක්ෂා කරලා බලලා ඒ කටයුතු අනිවාර්යෙන් සිද්ධ වෙනවා. ඒක දැනුත් වෙමින් පවතිනවා. ඒ අර අර බවුසර් ගෙනහිලා තියාගත්තකෝ ඒව කාටවත් ආපහු දුන්නේ නැහැ. ඒව සේරම දේවල් ගුදන් වලට ගෙනහිලා දාලා තියෙන්නේ. ඒ නිසා සීල් කරලා තියෙන්නේ. හරිද? ඒ නිසා අපි පැහැදිලිවම කියන්නේ අනවශ්‍ය දේවල් වලින් ආණ්ඩුවට ගහන්න හැදුවට ආණ්ඩුව කිසිම වෙලාවක මේ හොරු රකින්නේ නැහැ. එච්චරයි. ඔබලා රැක්කා. හරි. සුදේ. එතකොට ඔබලා රැක්කා. මම මේ ගැහුවේ ඒක විජේදාස රාජපක්ෂ මහත්මයා කියන්නේ. මම දැන් කිව් මිතුමගේ හෑන්ඩ්සඩ් එකේ මිතුම කරපු කතාවේ. ඔව්. ඔයිද මේ ඔබතුමා මේව ප්‍රශ්න කරන්නේ. මිතුමගේ හෑන්ඩ්සඩ් වර්තාව ගැන මිතුම කිව්වනේ දැන් සංඛ්‍යා ලේඛන ගැන විතරයි මිතුම ප්‍රශ්න කරේ කියලා. ඔව් ඉතින් මට ඒක මට සංඛ්‍යා ලේඛන ගැන දෙන්න ඔබලා ඔබතුමා පාර්ලිමේන්තුව හරියට කියන්න පුළුවන් මේ අහන්න. ඔබතුමා කියන්න ඕනේ. ඔව් මගේ ඒක වහන්න එපා. වහන්න දෙයක් නෑ වහන්න එපා. ඔබතුමා වෙනවා වෙනවා. ඔබතුමා පැහැදිලි ඔබතුමා මට දෙනවද වෙලාව ඔබතුමාගේ වෙලාව කාටුකට වෙලාව ප්‍රශ්න හැවේ කියන්න දැන් මමනේ ප්‍රශ්නේ අහන්නේ ඔබතුමා අවශ්‍ය නම් කියන්න නෑ මට වෙලාව වෙනවා තමයි ඔබතුමා ප්‍රශ්නේ හරි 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 මාන්ත්‍රීතුමා දැන් පොඩ්ඩක් මම ඇහුවේ නෑනේ මං කිව්වද මම කියන්නේ ඔබතුමා සංඛ්‍යා ලේඛන ගැන කතා කරුවා කිව්වේ සංඛ්‍යා ලේඛන ගැන කතා කරලා ඒක බැහැර කරුවා ඒක කියන්න ඔබ ඒක බැහැර කරලා නෑ මම අහගන්නකෝ දැන් මම කියනවා මේ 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 විජේදාස රාජපක්ෂතුමාගේ කතාව ගැන ඒ මේ සඳහන් කරන්න කැමති එතුමා කිව්වා ISI සංවිධානයේ ලංකාවේ 30 දිනක් සම්බන්ධයි කියලා. මම කියලා. එතුමාට කවුරු ඒ සංඛ්‍යා ලේඛන ලබා දුන්නාද කියන්න මම දන්නේ නැහැ. මම එතුමාට කියන්න ඕන ඒ සංඛ්‍යා ලේඛන නිවැරදි නැහැ කියලා. මීට අවුරුදු එකහමාරකට කලින් බුද්ධ්‍යාංශ වාර්තා කරලා ලංකාවේ 4 දිනක් ISI සංවිධානයත් එක්ක සම්බන්ධකම් පවත්තලා මේ රටින් පිට වෙලා ගියා කියලා. ඒක අවුරුදු එකහමාරකට කලින් සිද්ධ වුණා. 4 දිනක් කියලා තමයි කිව්වේ. ඒක සැක කරනවා කියලා බුද්ධ්‍යාංශ වාර්තාවේ තිබෙන්නේ. ඉතින් මම ඒක තමයි කියලා තියෙන්නේ. ඉතින් මේක තමයි මගේ කතාව. ඉතින් මේ කතාව අල්ලගෙන තමයි මේ මෙතුමන්ලා ඇවිල්ලා මේ කියන්නේ මම මේ අන්තවාදීන් ව ආරක්ෂා කරා විජේදාස රාජපක්ෂ මහතාගේ වහන්සේගේ කතාවට මම මේ කතාවට අභියෝග කළා කියලා මේක තමයි කතාව. ඉතින් දැන් කියලා ඉවරයිනේ. දැන් මොකුත් නැහැනේ. ඔබතුමා තමයි කතාව කියන්නේ. ඔබතුමා හෑන්ඩ්සඩ් එක අපිට දෙන්නෝ කරුණාකරලා. හෑන්ඩ්සඩ් එක ඔබතුමා අරගෙන මම ගාව තියෙන සිද්ධි. හෑන්ඩ්සඩ් එක ඔබතුමා අරගෙන ගෙනාවානේ පොලේ. ඔබතුමා ළඟ කිදීනවනේ බලන්න. ඔබතුමා හෑන්ඩ්සඩ් එක කරුණාකරලා දෙන්න. ඒක තමයි විශේෂ සම්බන්ධව. දැන් ISI එක සම්බන්ධව තියෙන එච්චරයි. හරි. මෙන් හරි කතාව අහගන්න. ඔබගයි මං හෑන්ඩ්සඩ් එක කිව්වේ. මෙතුමා කියූප ටික තියෙන හෑන්ඩ්සඩ් එක මේක. හෑන්ඩ්සඩ් එක ඔබතුමා ගන්නකෝ. මොකටද බලන්නේ? දැන් මෙතුමා කියූප ටික ඕනගෙන. ඔව්. ඔබතුමා මට
සිද්ධිය හතර දෙනෙක් කියලා තමයි කිව්වේ. ඒකත් සැක කරනවා කියලා පමණයි. ඊට පස්සේ තියෙනවා දැන් මේ ගැන ඩේල් න්ියුස් පුවත්පතේ හෙඩ්ලයින් එකක් දාලා මේ ගැන අවධානය යොමු කරපු එකත් මෙතුමා ප්‍රශ්න කරනවා. මෙතුමා ප්‍රශ්න කරනවා මේ අපේ සංහිඳියාව නැති කරන්න නෙවෙයිද හදන්නේ කියලා. එතකොට මේ සංහිඳියාවේ නාමෙන් ප්‍රස්තවාදයට උඩුදුවන්න ලංකාවේ මේ 200 ගානක් ජීවිත නැති කරන්න අවස්ථාව සලසලා දීම නෙවෙයිද කරේ. තොඩදෙන්නේ ඊට පස්සේ දෙනවා රටකින් දේශිකෝ ඇවිල්ලා උගන්වන්නේ නැහැ. මේක කියනවා දැන් මෙහෙම දේශිකෝ ඇවිල්ලා කියලා කියනවා. කිසිම රටකින් දේශිකෝ ඇවිල්ලා උගන්වන්නේ නැහැ. සංචාරක වීසා වලින් ඇවිල්ලා කවුරුවත් ආගමික කටයුතු වල යෙදෙන්නේ නැහැ කියලා. එතකොට මේකේ මොනවද තියෙන්නේ? ඔබතුමා දැන් හරි මේවා වැරදි කියලා පිළිගන්නවද? මේවා එක්ක ඔබතුමා බොරු කරලා නැත්නම් ඔබ නොදැන කියලා. දෙකෙන් මොකද්ද මේ? මම දනුත් කියනවා ඇවිල්ලා කවුරුවත් මම දනුත් කියනවා විදේශීය වලින් ඇවිල්ලා උගන්වන කට්ටිය මුස්ලිම් ආගමික කටයුතු අමාත්‍යාංශයෙන් අවසර අරගෙන ඇවිල්ලා උගන්වපු කට්ටිය තමයි ඉන්නේ. එහෙම නෙමෙයි මේක කියන්නේ. මේක කියලා නේ අවසර අරගෙන ඇවිල්ලා කියලා. මේක කියන්නේ එහෙම නෑ කියලා. ඒක බොරුද ඇත්තද? මන්ත්‍රීතුමා ඒක මම විස්තර කරුවාට මම එහෙම තමයි කියන්නේ. දනුත් කියනවා මම. අනිත් මම කතා කරන්නේ දැන් ඔබ මම කතා පටන් ගත්ත විතරයි නෙමෙයි. ඔබතුමා මම කතා පටන් ගත්ත විතරයි නෙමෙයි බාධා කරන්න එපා. ඔබතුමාට මම බාධා කරේ නෑ නේ. බාධාවක් කරේ නෑ. ඔබතුමා බොරු කරපු චෝදනා කර දිගින් දිගටම මේක හිටපු වගකීවද දැන් මෙතන තියෙනවා සෞභාගයේ දැක්මේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ පිටුවේ අංක 13 මේකේ තියෙනවා ලෝපුරා විවිධ මූණු වලින් ව්‍යාප්ත වෙමින් පවතින ඉස්ලාම් ආර්ථික තස්තවාදයේ දැන් මහා පරිමාණ මට්ටමින් ශ්‍රී ලංකා තුලට කඩා වැදි ඇති බව අප්‍රේල් 21 දා සිදුවන බරපතල ප්‍රස්තපාරයෙන් පැහැදිලි වේ. තස්තවාදයේ පත්කිරීම වසර 10ක් ඇතුළත ජලිත එවන් බියුස්සුණු තස්තවාද රට ගොදුර වීමේ ප්‍රධාන හේතුව ආරක්ෂක ශේත්‍රයේ බරපතල කඩා වැටීමයි. අනාක් සමාජ හේතුව නම් තස්තවාදයේ උඩිදෙන දේශපාලන සමාජ පසුබිම ශ්‍රී ලංකා තුල ගැට දැම්මේ. එබැවින් අන්තවාදනයේ පෝෂණය කළ ලබන සියලුම මාර්ග ක්‍රියාකාරම ආලන්නම අවශ්‍ය නිශ්චල පියවර ගැනීමට කියලා එතුමා කියලා තියෙනවා. ඊළඟට කියනවා මේ සිද්ධියට සම්බන්ධ සියලු නීති උල්ලංඝනය කර ඇත. සැබෑ අපරාධකරුවන් හවුල්කරුවන් අනුබල දුන් සහ වගකීම් පැහැරාල සියලු දෙනාටම රටට හෙළිදරව් කිරීමට සහ නොපමාව දඬුවම් ලබා දීම සඳහා පූර්ණ බලතල සහිත ස්වාධීන කොමිෂන් ස්වභාවයක් පත් කරන අතර එම කොමිෂමේ යෝජනා කඩමින් ක්‍රියාත්මක කිරීමට පියවර ගැනේ. ඒ කියන්නේ කොමිෂන් ස්වභාව පත් කරනවා කියලා එතුමා කියලා තියෙනවා. කොමිෂන් ස්වභාව පත් කරන්නේ නැහැ. මේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා කපත් කරපු කොමිෂන් සභාව තමයි ඉදිරියට ආවේ. ඊළඟට තියෙනවා මේ ප්‍රහාරය නිසා ආපදාවට ලක් වූවන්ගේ ශ්‍රී ලංකාව තුළ ප්‍රතිකාර ලබා දෙන්න බැරි අයට පූර්ණ රාජ්‍යානුකාරයෙන් දෙනවා කියලා. ඊළඟට තියෙනවා මේ විශේෂයෙන්ම ඇවිල්ලා දැන් එතකොට දැන් මේ ආණ්ඩුව ඒ කියන්නේ එක පැත්තකින් මෛත්‍රීපාල සිරිසේන මහත්තයා පත් කරපු කොමිෂන් සභාව පිළිගෙන තිබෙනවා. ඒ පිළිගත්ත හින්දා තමයි මේක ඉස්සරහට ගෙනිච්චේ. එහෙම නැත්නම් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මැතිවරණ පොරොන්දු වුණා එයා කොමිෂන්ව පත් කරන්න ඕනේනේ. එයා කොමිෂන්ව පත් කරන්නේ නැහැ. එතකොට මේ කොමිෂන් වාර්තාව අනුව අද වෙනකොට ඒ සම්බන්ධයෙන් ප්‍රසිද්ධ සිද්ධියක් තියෙනවානේ. අද වෙනකොට ඒ කොමිෂන් සභාවේ දෙන්න පොඩ්ඩක්. හරි. නෑ. දැන් ඔබතුමා දන්නේ නැද්ද මම ඔබතුමගෙන් මේ ප්‍රශ්නේ අහන්නේ. මේ සම්බන්ධයෙන් නිශ්චිතව ප්‍රකාශයක් නිකුත් කළා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා කාදිනතුමාව හමු වෙලා අලුත් කොමිෂමක් පත් කරන්නද මේ කොමිෂම පිළිගන්නවද කියලා ප්‍රශ්න කරා කියලා. එතකොට කාදිනතුමා පැහැදිලිව කියලා තිබුණානේ ගැටලුවක් නැහැ කියලා. ඉතින් ඒක දැනගෙන ඔහොම අසත්‍ය ප්‍රකාශ කරන්නේ මම කිව්වේ මේකේදී ඔබතුමා ඔච්චර නෑ නෑ අපි කියන්නේ බයි මම කිව්වේ පොතේ තියෙන දේනේ ඔබතුමා අරක දන්නේ නැහැ මගේ ප්‍රශ්නේ මේකයි ඔබතුමා ඒ සිද්ධිය දන්නේම නැත්නම් එතුමා කිව්වා දන්නේ නැහැ කියලා. හරි මම දන්නේ නැහැ. ඉතින් දන්නේ නැති ඉතින් දන්නේ නැති ඉන්නේ දන්නේ නැහැ කියන්නේ. පොඩක් විඩට පොඩි විමසිලි විදිහට මෙතුමන්ලා මේ චෝදනා කරන පැහැදිලිවම සුදේව අද මේ වාර්තාව තුළ මේක වළක්ව ගන්න පුළුවන් එකක් වළක්ව ගත්තේ නැහැයි කියන එක පැහැදිලිව සඳහන් වෙනවා. එතකොට අද ඒ වග කියන්න ඕන පුද්ගලයා විශේෂයෙන්ම ඔක්තෝබර් මාසේ ඒ ඇතිවෙච්ච කුමන්ත්‍රණයෙන් පස්සේ ඒ හිටපු ජනාධිපතිතුමා සියලුම ආරක්ෂා අංශවල වගකීම් ඊළඟට බුද්ධි අංශය
පොලිසිය සියලු දේවල් එතුමා තියාගෙන හිටියා. එතුමා තියාගෙන ඉඳලා අද වෙනකොට මෙතුමත් චෝදනා කරනවා. අද මේ වාර්තාව අනුව එතුමාට තමයි බරපතල චෝදනා වෙල්ල වෙලා තියෙන්නේ. මේක වළක්වා ගන්න මං සම්බන්ධයෙන් එහෙම වැරදිව කියන්නේ බෑනේ. එතුමාට විතරක් නෙවෙයි මං කියන්නේ. මේ බාධා කරනවා නෙවෙයි. නෑ නෑ ඔබතුමා මං සම්බන්ධයෙන් කියනවා. හරි හරි ඔබතුමා එහෙම කිව්වේ නෑ. ඔබතුමා එහෙම කිව්වේ නෑ. නෑ දැන් කිව්වනේ කිව්ව එකට මම කිව්වෙන් පස්සේ ඔබතුමා ඒක කියන්නේ. එතකොට මං ඒක නෝ කියන්නේ. පැහැදිලි පැහැදිලි. ඔබතුමා කියපු කාරණේ මෙතුමා කියන කාරණේ දෙකම දෙකම එකතු කරලා කියමුකෝ. ඔයයි මමයි දෙන්නම කිව්වා. හරි ඔබයි මමයි දෙන්නම කිව්වා. මේ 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 පෝ මෙයා. එතකොට අද එතුමා කොයිද වාඩි වෙලා ඉන්නේ? අද එතුමා කාත් එක්කද වාඩි වෙලා ඉන්නේ? අද එතුමාල්ලා මෙතුමන්ලගේ ආණ්ඩුවේ ප්‍රධාන කොටස්කාරයෝ. මෙතුමන්ලා ආණ්ඩුව හදන්නේ එතුමාගේ උදව් ගත්තා. එතකොට අද පාස්ක බෝම්බ ප්‍රහාරයේ මෙතුමා කියන විදිහටම අත්වල ලේ තැවරිලා ඉන්න මිනිස්සුන්ගේ උදව් අරගෙන තමයි අද මේ ආණ්ඩුව හැදුවේ. එතකොට ඒ ආණ්ඩුව හදලා 20 වෙනි සංශෝධනය තමුන්නාන්සලට ඕන විදිහට ගෙනල්ලා සම්මත කරන්ද්ද අද ඒ අය උදව් ගත්තා. එතකොට ඒ අද අයගේ උදව් ගත්ත උදව්වත් එක්ක තමයි දෙක ඉන්න උදව් කරන්නේ. ඕගොල්ලන්ට දෙක ඉන්න උදව් කරන්නේ. එතකොට අද තමුන්නාන්සලා තමුන්නා දැන් මට ඔබ ඔබතුමල්ලත් එක්ක විපක්ෂයේ හිටපු අයත් උදව් කරානේ. කවුද විපක්ෂයේ හිටපු කට්ටිය? උදව් කරේ නැද්ද 20 වෙනි සංශෝධනයට? කවුද? ඒ කවුද? ඒකනේ ඔබතුමාලා ඒගොල්ලන්වත් ගත්තානේ. අපි ගත්තේ නැහැ. ඔබතුමාලා අපි ගත්තේ නැහැ. ආදී කියලා ඒගොල්ලන්ට දන්නා. අපි 20 නිවැරදි කරගන්න හදපු උත්සාහයත් පාවලා දුන්නේ ඔබතුමාලගේ පැත්තේ. ඒ මිසුගේ ඡන්ද ගත්තානේ. දැන් ඒ ඉඳලා තමුන්නාන්සලට ප්‍රතිපත්තියක් නැහැ. ඉතින් ඔබතුමා තමුන්නාන්සල ප්‍රතිපත්තියකුත් නැහැ. ඉන්න අයද ප්‍රතිපත්තියකුත් නැහැ. මට ඔබතුමා ප්‍රතිපත්තිය වෙන ප්‍රශ්නයක් නැහැ. මුස්ලිම් එක ගන්න ඕන නම ඊළඟට මුස්ලිම් එකගේ ඡන්ද ගන්න ඕන නම ඡන්ද ගන්න. නෑ නෑ ඡන්ද ගන්න නැහැ. හරි. අපි හරියට මතක් කරමු. මට උත්තරයක් දෙන්න. ඔබතුමා මතක් කරලා දුන්නේ ඇත්තටම තමුන්නාංශලේ 8 දිනාගේ ඡන්දේ කරගෙන තමයි විශ්ව සම්මත කරේ. එතකොට ඒ විශ්ව සම්මත කර නකන් ඒ මිනිසුන්ට බැන්නා. ඒ ජාතිය ඉලක්ක කරගෙන ඒ උන්ට විවේචනය කරා. ඊළඟට විශ්ව සම්මත කරන්න ඡන්ද ගත්තම මේ මිනිස්සු හොඳ මිනිස්සු. උන් අන්තවාදියුත් නෙමෙයි. උන් වහන්වාදියුත් නෙමෙයි. චෝදනා කළා තියෙන්නේ. නෑ මේ ඔයගොල්ලෝ කතා කියන්නේ. මම කියන්නේ ආණ්ඩුවට කියන්නේ. නෑ එහෙම කියන්න එපා. ඒකයි මම කියන්නේ ඔබතුමාලා එහෙම ජාතිය ඉලක්ක කරගෙන චෝදනා කරා. දැන් මං ගැන නේ කිව්වේ. නෑ නෑ ඔබතුමා ගැන නෙමෙයි. ඉතින් ඒක කියලා ගන්න එපා. එහෙම කියන්න. දැන් මේක කියලා ගන්න එපා. ඒ කියන්නේ මේ මේ විදිහට කරන එක සම්පූර්ණයෙන් වැරදි. ඒ කියන්නේ හරි. එතුමා වටන භාගයේ නිදාන මුස්ලිම් ජනතාවට පෞගේ කාලේ එහෙම කතා කරා. ඒ ඔයාලත් එහෙම කතා කරලා තිනවනේ මේක. අපි ගෙවිතුමතුතුමා ඔහොම ගියොත් අපිට මේ සාකච්ඡාව කරගෙන යන්න බැහැ. අපි එතුමාට අවස්ථාව දෙන්න මොකක්ද කියලා. එතුමා ගන්න එතුමාගේ අවසාන විනාඩිය. විනාඩිය මදිනේ සුදේ. මම විනාඩි තුනක කාලය අවසාන. ඉතින් මෙයා භාගය බාධා කරා. කතා කරන්න. එතුමා ඒ සම්බන්ධව කාලේ නැස. එතකොට අද එතුමාලා ආණ්ඩු හදලා ඉන්නේ විශේෂයෙන්ම මේකට වග කියන්න ඕන පුද්ගලෝ එක ආණ්ඩු හදලා තියෙන්නේ. අද 20 වෙනි සංශෝධනයට උදව් ගන්න ඊළඟට මේ චෝදනා කරපු අයගෙත් උදව් ගත්තා. ඒකෙන් පේන දේ තමයි තමුන්නාංශලාට කණ්ඩ ඕන වුණාම මේ කබර ගොයක් තල ගොයක් කරගන්නවා. ඒ න්‍යාය උඩින් නම් තමයි වැඩ කරන්නේ. එතකොට අද එක පැත්තකින් ඇවිල්ලා මෙතන කතා කරනවා පාස්කු බෝම්බ ප්‍රහාරයට වැරදිකාරයන්ට දඬුවම් දෙන්න ඕනේ කියලා කියනවා. අන්තිමට මේ කොමිසමේ වැරදිකාරියොත් එක්ක එකට ආණ්ඩුවේ ඉන්නවා. ඊළඟට මේ කොමිසමේ ප්‍රධානම චූදේරියට පැයක් කතා කරන්න දෙනවා පාර්ලිමේන්තුවේ. මොකද්ද මේ විහිළුව? එහෙමනම් වහම මේ කොමිෂන් වාර්තාව අනුව තීන්දුව අරගෙන මේකේ වරදකාරය හැටියට දක්වලා ඉන්න කට්ටිය වහම නීතිය ක්‍රියාත්මක කරන්න ඕනේ. ඒතකොට නීතිය ක්‍රියාත්මක වෙලා නැහැ. එතකොට මේ නීතිය ක්‍රියාත්මක කරගන්න බෑ. ඒකයි කාදිනුන් වහන්සේත් කියන්නේ. අද කාදිනුන් වහන්සේ බරපතල ප්‍රකාශයක් කරා. ඒ ප්‍රකාශය තමයි එතුමන්ලාගේ ප්‍රකාශය තමයි එතුමන්ලත් කියනවා මේකේ පිටිපස්සේ ඉන්නවා ඉහළ පුද්ගලයෝ ටික. ඒ පුද්ගලයව අනිවාර්යයෙන්ම අල්ලගන්න ඕනේ කියලා කාඩිනුන් වහන්සේ ප්‍රකාශ කරා. ඒක තමයි අපි කියන්නේ. මොකද මේ ප්‍රහාරයේ උඩ මේ රටේ මුස්ලිම් ප්‍රජාවට විශාල අසාධාරණයක් සිද්ධ වුණා. මොකද ඔවුන්ව කොන් කරා, ඔවුන් ගැන වපරැසින් බලන්න පටන් ගත්තා, ඔවුන් ගැන තිබුණු විශ්වාසයේ බිඳ වැටුණා. මේ වගේ විශාල ලෙස මේ රටේ ඉරු මුස්ලිම් ප්‍රජාවට මේ රටේ හිටපු අනිකුත් සමාජයේ කොටස් එක්ක ජනවාර්ගික එකතු තිබුණේ සංහිඳියාව සියලු දේවල් විනාශ වෙලා ගියා. ඒ හින්දා මුස්ලිම් ප්‍රජාවත් ඊටාම ඕනකමෙන් ඉන්නේ කවුද මේ සහරා
අවසාන්ම මේ වුවේ කියන එක හොයාගන්න. මොකද කතෝලික ජනතාවට ඒ සාධාරණත්වයේ ඉෂ්ට කරනවා වගේම අනිත් පැත්තෙන් මේ මේ චෝදනාවට ලක් වෙලා ඉන්න ජනතාවත් ඒකෙන් ගැලවෙන්න ඕනේ. මොකද අපි හිතනවා විශේෂයෙන්ම මේ ප්‍රහාරයේ පිටිපස්සේ හිටියා කවුරු හරි මේක යම් කිසි ආකාරයේ කුමන්ත්‍රණයක් හැටියට තමයි මේ ප්‍රහාරය සහරාණු මෙව්වේ කියලා. මොකද ඒ හින්දා දැන් සහර බේරිලා ගිහිල්ලා තියෙනවා. සහර දැන් ඉන්දියාවේ ඉන්නවා කියලා කියනවා. සහර ඒ සාහින්ද මරුදුවල කා මේ විශේෂයෙන්ම සහරාන්ගේ බිරිඳ හිටපු ඒ තැනේ බෝම්බ පිපිරෙනකොට සහරා හෙතන හිටියයි කියලා සහරාන්ගේ බිරිඳගේ සාක්ෂිවල මේකේ තියෙනවා. එතකොට එතුමිය කියනවා සහරා හෙතන කතා කරන කටහඬ මට ඇහුණා බෝම්බ පිපිරුණාට පස්සේ කියලා. එතකොට සහරාට සාහින්ද මරුදුරවල ඉඳන් ඉන්දියාවට යන්න උදව් කළේ කවුද? කොහොමද එච්චර උදව් කරන්න පුළුවන් හයියක් මේ මේ ලැබෙන්නේ කියන ගැටලු අපිට තිබෙනවා. එතකොට අද කිටි ප්‍රශ්නේ දැන් ඇය ඉන්දියාවේ ඉන්න බවට නිශ්චිත සාක්ෂි තියෙනවද? ඒ ආ ඉන්දියාවේ ඉන්න බවට දැන් ඉන්දියාවට යාව යවන්න උදව් කරපු අර කලවංචි කුඩියේ පොලිස් නිලධාරියා ට්‍රැෆික් අංශයේ හිටපු ඔයිස් මහත්තයාද සීඅඩි බාරේ ඉන්නේ. එතුමා අත්තඩංගු කරගත්තා. අබූබක්කර් කියන පුද්ගලයෙක්. අද එතුමා ඉන්නේ සීඅඩි එකේ අත්තඩංගුවේ ඉන්නේ. එතුමා තමයි යාව මන්නාරමට ගිහිලා ඇරෙව්වයි කියලා කට උත්තර එතුමා ලබා දීලා තියෙනවා. එතකොට අද එතුමා එතුමිය ඉන්දියාවේ ඉන්නවා කියලා මේ මේ යම් නිගමනයක් තියෙනවා. ඒ වගේම ජීවතුන් අතර ඉන්නවා කියලා මේ කොමිසම දැන් කියනවා. කොමිසමේ කියනවා DNA පරීක්ෂණයේදී සහරාගේ අම්මගේ DNA පරීක්ෂණවලදී සහරා මැරුන්නේ නැහැ කියලා මේකේ තහවුරු වෙලා තිබෙනවා. එතකොට සහරා ඉන්නවා. එතකොට සහරා හොයා ගැනීම තමයි මේකේ තියෙන වැදගත්ම දේ. මොකද ඒ මරාගෙන මැරෙන කල්ලියේ ජීවතුන් අතර ඉන්න සහරා. ඊළඟට සහරා ඇවිල්ලා Hindu භක්තික කාන්තාවක් එතුමිය ඉස්ලාම් ආගම වැළඳ ගන්නවා. වැළඳගෙන අර කටුවා පිටියේ මරාගෙන මැරිච්ච ඒ පුද්ගලයාව තමයි එතුමිය කසාද බඳින්නේ. එතකොට මේක සැරසුම් සහගතව සහරාව මෙතනට කවුරු හරි ප්ලාන් කරාද? මේ කණ්ඩායම ඇතුළට සහරාව කවුරු හරි යොමු කරාද? සහරා විතරක් කොහොමද මෙතනින් බේරිලා යන්නේ කියන සැකසංකා අපිට ඇති වෙනවා. ඒ හින්දා තමයි අපි කියන්නේ සහරාගේ පිටිපස්සේ කවු මේ සහරාන්ගේ කණ්ඩායමේ පිටිපස්සේ කවුරු හරි ඉන්නවා. සහරාන්ව මෙහෙවපු කෙනෙක් ඉන්නවා. අන්න ඒ මෙහෙවපු කෙනාත් හොයා ගන්න ඕනේ. ඒ හොයාගත්තම තමයි මේ මැරිච්ච සියලු දෙනාටම සාධාරණත්වයේ ඉෂ්ට කරන්න අපිට පුළුවන් වෙන්නේ. මුජබර් රහ්මාන් මන්ත්‍රීතුමා සහරාන් එක්ක ගනුදෙනු කෙරුවද එහෙම නැත්නම් මොකද්ද කියන එක මේකේ අනාවරණය වෙලා මේවා වෙලා නැහැ. නමුත් මුස්ලිම් එතුමා කියන්නේ ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරු වෙන චෝදනා මම කිසිම තැනක මම එහෙම චෝදනාවක් නැගුවේ නැහැ. නමුත් සමස්ත දේ මුස්ලිම් ප්‍රජාව එහෙම නැත්නම් දේශපාලනික ප්‍රජාවට වගකීමක් කියලා දෙයක් තියෙනවා සුදේව. අපි මේ හැන්සාඩ් එක අරගෙන තර්ක කළෙත් ඒකයි. යම්කිසි ජනකොටසක් යම්කිසි කල්ලියක් යම්කිසි කණ්ඩායමක් යම්කිසි වැරදි දෙයකට යොමු වෙනවා නම් ඒක දේශපාලඥයන්ට හරි ඉක්මනට වැටහෙනවා. ඒ වැටහීම රජය පවත්වාගෙන යෑමට ඒ කාලේ ආණ්ඩුව පවත්වාගෙන යෑම නිසා යටපත් කරගෙන තෙරපගෙන තිබිච්ච එකේ ඒ වෙච්ච පළවිපාකේ තමයි අපිට 2019 දකින්න ලැබුණේ. මම ඒක මෙහෙම කියන්නම් සුදේව, මේ 2017 දී මේ වார்த்தාවේ තියෙනවා අල්කයිඩා සහ ISIS පිළිබඳ එක්සත් ජාතීන්ගේ ආරක්ෂක මණ්ඩලයේ යෝජනාවක් 2015 සම්මත කරගත්තා කියලා. ඒ සම්මත කරගත්තට පස්සේ ශ්‍රී ලංකාවේ ඒකට හේතු වුණා කියනවා. ශ්‍රී ලංකාවේ ISIS සහ අල්කයිඩා සිදු කළ හැකි ක්‍රියාකාරකම් හේතුවෙන් යාන්ත්‍රණයක් හඳුනා ගැනීම සඳහා 2017 නොවැම්බර් 27 වෙනිදා මහාචාර්ය රොහාන් ගුණරත්න මහතා සමග සම්මුඛ සාකච්ඡාවකට සිලොන් ටුඩේ පත්‍රයේ සම්බන්ධ වුණාම සිය ගණනක් ISIS ශ්‍රී ලංකාව තුල ඉන්නවා කියලා. මෙන්න මේ කරුණු කාරණා තමයි විජේදාස රාජපක්ෂ 2016 අනාවරණය කෙරුවත් එක්ක 2015 මේ ආසියානු කලාපයේ තිබිච්ච මේ IS සංවිධානයේ හැදිච්ච ඉඩකඩත් ඒක තුර කඩිනමින්ම මේ අවදානමට ලක්වෙච්ච ඒ හැකි රටක් විදියට ශ්‍රී ලංකාව හඳුනගත්තයි කියන එක කියන්නේ. එතකොට දඹුල්ලේ කණ්ඩායමක් ගිය සම්බන්ධයේ කතාවත් එක්ක තමයි විශේෂ සිද්ධි ගණනාවක් මේ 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 සම්පූර්ණ වාර්තාව මම කියවලා වෙලාව නාස්ති කරන්නේ සිද්ධි ගණනාවක්. ඒකම සුදේව මම මතක් කරලා දෙනවා මේ සලේ එහෙම නැත්නම් ශ්‍රී ලංකා ඉස්ලාම් අන්තවාදී පිළිබඳ ජාතික ආරක්ෂක මණ්ඩල රැස්වීම වලදී අග්‍රාමාත්‍ය ලෙස කටයුතු රණිල කුසම මහතාට සුරේෂ් සලේ මහතා විසින් කියනවා මෙන්න මේ වගේ සංවිධානයක් කටයුතු ආරම්භ කරලා තියෙනවා කියපුවම ඒක නොසතුටින් මේ පිළිබඳ නොසතුටින් ඒක බැහැර කරනවා කියලා ඒ වෙලාවෙ හිටපු අග්‍රාමාත්‍යවරයා. එතකොට මේ දැන් මේ කියන අර මේ මේ කවුද මේ මේ වෙන වෙන කණ්ඩායම් එහෙම නැත්නම් වෙන වෙන පාර්ශවයන් අර කවුද අර තරුණයෙක් ගැන කියනවා මර කුමන්ත්‍රණය කෙරුවා කියලා කියනවා නාමල් කුමාර ගැන කියනවා මේ ගොඩාක් මේට ගොඩාක් ඉස්සර සිද්ධ වෙච්ච දේවල්. ඒ වගේම මේ මේ එකින් එකට ඇවිල්ලා මම මේ සංවේදීම කතාව කියන්නම් සුදේව මේ වார்த்தාවේ තියෙන
මේ වාර්තාවේ තියෙනවා නීති හා සාමයේ දක්ෂින සංවර්ධනයේ සාගර රත්නායක මහතාගේ අවධානයට ශ්‍රී ලංකා ජාතික ශ්‍රී ලාංකික ජාතිය ඇසුරේ හිසෝසොමින් පවතින IS සංවිධානයේ කටයුතු පිළිබඳ එකල අභියාචනා අධිකරණ සේවය කළ විනිශ්චයකාරකු වන MMA ගෆූර් විසින් අවධානයේ ලක් කළ අවස්ථාවේදී වඩා හොඳින් අවබෝධ කරගෙන නිසි පියවර ගැනීම හැකියාව තිබුණා කියලා මේකේ පැහැදිලි කරනවා. එතනදී කියනවා එහිදී විනිශ්චයකාර ගෆූර් වෙත අමාත්‍යවරයා විසින් පවසා ඇත්තේ මේ වන විටත් පැතිරියාම ඉස්ලාම් අන්තවාදයේ සහ ඒ ආශ්‍රිත ප්‍රවණතා දැනුවත්ව සිටින බවත් අගමැතිවරයාගේ අවධානය ඒ සඳහා යොමු කරා. ගෆූර් මහත්තයා මේ සම්බන්ධයෙන් අම්ම කෙනෙක් තමුන්ගේ දරුවා මේකට සම්බන්ධ වෙලා මෙන්න මෙහෙම කටයුතු කරගෙන යනවා කියපුවාම මේ මහත්මයා තකහණියක් අරලියගහ මන්දිරයට යනවා සාගල් රත්නායක මහත්තයා හම්බෙලා අගමැතිවරයාට මේක දැනුවත් කරන්න. එතකොට මේ එකම පැත්තක් අල්ලගෙන ප්‍රහාර එල්ල කරන නිසා මම කියන්නේ ඒ දැනුවත් කිරීම උඩ එයින් පස්සේ දැනගන්න ලැබෙනවා මේ එදා සංවිධානය කරපු ඒ දරුවවත් මේ වෙලාවේ වෙද්දී පාස්කු ප්‍රහාරයෙන් පස්සේ අනාවරණය වෙන අත්අඩංගුවට අරගෙන තියෙනවා කියලා මේ වාර්තාව තුල තියෙනවා. ඉතින් මෙවැනි කාරණා ගණනාවක් තුල මුස්ලිම් සමාජයේ මෙතුමා චෝදනා කරනවා මේ මුස්ලිම් සමාජයේ බෙදීමකට පත් වෙනවා. එහෙම නැත්නම් මුස්ලිම් මම විවර කරලා පස්සේ කියනවා මේ මුස්ලිම් සමාජයේ තුල අපිට ලොකු අසාධාරණයක් සිද්ධ වුණා. මම කියන්නේ අපි චෝදනා කරන්නේ ඇයි මුස්ලිම් සමාජයේ ඉන්න දේශපාලන නායකයෝ මේක අනාවරණය නොකළේ? හොඳයි මට තේරෙන්නේ ඔබතුමා කියනවා ISIS එක මේකට සම්බන්ධයි කියලා. එහෙමද? දැන් ISIS මෙහි ඉන්න ලංකාවේ හිටපු ඒ ISIS එකට සම්බන්ධ වෙලා හිටපු අය මේ ප්‍රහාරයට සම්බන්ධයි කියලා ඔබතුමා කියනවා. එහෙමද? IS ක්‍රියාකාරකම් සම්බන්ධයෙන්, ත්‍රස්තවාදී ක්‍රියාකාරකම් සම්බන්ධයෙන් මෙවැනි විදිහට වෙඩි තැබීම් හෝ ප්‍රහාර එල්ල කිරීම සම්බන්ධයෙන් 2013, 14, 15, 16 ඉඳන් මේ කතිකාවක් ඇති වුණා කියන එක තමයි මේ වර්තාවේ තැන් තැන්වල කියවෙන්නේ. ඒ අනුව නිශ්චිත විදිහට වැඩපිළිවෙලක් පැවති රජය ආරක්ෂාව සම්බන්ධයෙන් ගත්ත ක්‍රියාමාර්ගයක් නැහැ කියන එක තමයි මේක කියන්නේ. වගකීම් පැහැරහැරිය කියන එක කියන්නේ. ඒ අතරතුර කියනවා පවතින රජය පවත්වාගෙන යෑම සඳහා සහෝදර පක්ෂ විසින් විශේෂයෙන්ම අනිකුත් ජාතීන් තියෙන පක්ෂ විසින් ඒගොල්ලන්ගේ පදනම බිඳී යෑම සම්බන්ධයෙන් අවධානම නිසා මේකට කටයුතු කෙරුවේ නැහැ කියලා අපි මේක තුල අහලා තිනවා. මම එකක් කියන්න. දැන් මෙතන ලොකු තර්කයක් ගේනවා අපි බලය ගත්තේ මෙන්න මේක පෙන්නලා කියලා. සුදේම මේ වෙද්දී මීගමුව මැතිවරණ කොට්ටාසේ ජනාධිපතිවරණයේදී අන්ත පරාජයකට ලක් වෙනවා මේ වර්තමාන රජයේ මේ නියෝජනය කරපු පක්ෂේ. අපි ජයග්‍රහණය කරන්නේ මේ මේකෙන් වැඩිම කනගාටුව වැඩිම දුක වැඩිම වේදනාව තිබුණේ මේ මීගමුවේ කටානේ ජනතාවට. එතකොට කටුව පිටියේ ඡන්ද පෙට්ටිය පරදිනවා. මෙහෙම දේශපාලන ධාතු කෙලින්න බැහැස් මේ සුදේව මේ ධාතු දාලා දේශපාලනේ තීන්දුව කරන්න බෑ මේක බලය ගත්තේ මේකයි කියලා. මේ ප්‍රහාරය නෙවෙයි මේ ජයග්‍රහණයට එහෙම නැත්තම් මේ වර්තමාන රජය නිර්මාණය වෙන්න එකම හේතුව මෙවැනි ප්‍රහාර ගණනාවක් හැම පද්ධතියකම තිබිච්ච ආණ්ඩුව ගැහුවා. මහ බැංකුවට ගැහුවා. ඒ වගේම රාජ්‍ය දේපොළවලට ගැහුවා. අකර්මන්නේ ක්‍රියාව තුළින් ජාතීන් අතර අසමීගය තුළ විශාල විදියට මේගොල්ලෝ කටයුතු කළා. ඒ හැම එකකම උත්තරයක් විදියට තමයි 18 පළාත් පාලනේ විශිෂ්ට ජයග්‍රහණයක් කර මෙතුමා පෙන්වපු ආකාරයට එන්නේ. ඊට පස්සේ මේ 19 මැතිවරණයට යන්නේ බෝම්බ ප්‍රහාරයෙන් පස්සේ වෙන්න පුළුවන්. නමුත් ඒ තුල විතරක් මේ හැම දෙයක්ම නිර්මාණය වුණේ නැහැ. ඒ නිසා මම කියන්න. ඒ නිසා අහිංසක කතෝලික ඒ වෙලාවේ පල්ලියට ගිය 200 ගණනකට වැඩි ජනතාවට කරපු අසාධාරණය මං හිතන්නේ මේගොල්ලෝ සූදානම් වෙනවා නම් කවුරුන් හෝ බලය ගැනීම සඳහා කරපු යම්කිසි ක්‍රියාදාමයක් කියලා ඕකේ වහගෙන ඉන්න එපා. මොකද මේ අනතුර අනාගතයේ තව තව ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඒ අනතුරට අපි උත්තර හොයන එක තමයි පාර්ලිමේන්තුව තුල ඉඳන් කරන්න ඕනේ. දැන් ඔබතුමා මේ ප්‍රකාශ කරා වගේ 2018 පළාත් පාලන මැතිවරණයේ අපි පරාජය වෙලා ඔබතුමාලා ජයග්‍රහණයක් ගත්තානේ. ඉතින් එහෙම අරන් තියේදී ඇයි 2018 ඔක්තෝබර් මාසයේ මේ නීති විරෝධී ලෙස මහින්ද රාජපක්ෂ මහත්තයව අගමැති තනතුරට පත් කරන්නේ? හොඳ ප්‍රශ්නයක්. අපි නීති විරෝධීව කිසියම් අවස්ථාවක හිටපු අගමැතිවරයා ඉවත් කළෙත් නැහැ. නීති ප්‍රතිපාදන වලට අනුව ව්‍යවස්ථාවට අනුව අගමැතිවරයා සමග ජනාධිපතිවරයාට එකඟතාවයෙන් කටයුතු කරන්න බැරි අවස්ථාවක ජනාධිපතිවරයාගේ බලතල පාවිච්චි කිරීමක් විතරයි කළේ. ඊට පස්සේ බහුතර බලයක් පාර්ලිමේන්තුව තුල අපිට නොතිබුණ නිසා
ඔබ තමුන්වහන්සේලා ඒකෙන් උපයෝගී කරන්නේ ශේෂ්ඨාධිකරණය තීන්දුව කළා ඒක වැරදි කරයි ඒක වැරදි කියලා ශේෂ්ඨාධිකරණයේ තීන්දුව දුන්නේ බහුතර බලයේ මත අගමැතිවරයන් නිර්මාණය විය යුතුයි කියන තැනට ඒ තීන්දුව දුන්නා හැබැයි ඔබ තමුන්වහන්සේලා දැන් අකමැති ජනාධිපති කෙනෙක් එක්ක අකමැති අගමැති කෙනෙක් එක්ක මේ රට ගෙනියනවා හැබැයි එහෙම ගෙනියන්න බෑ ජනාධිපති ළඟ අධික මේ ආරක්ෂාව තියෙනවා අනිත් අය ළඟ රාජ්‍ය බලය තියෙනවා මේ දෙක ඝට්ටණය වීම තුළ අහිංසක මිනිස්සු 200ක් මැරෙනවා මෙතුමා චෝදනා කරන ජනාධිපතිවරයා ඉන්න ලොකුමාලත් එක්ක උන්නාන්සලට පුළුවන් කියලා පට්ටවල් බොරු කියන්න එපා දැන් ඔබතුමා ප්‍රශ්න ඉවරයිනේ දැන් ඔබතුමා ප්‍රශ්න ඉවරයි මේ අර හත් පොලේ ගාගත්තා වගේ දැන් මේක මේක අනා ගන්න එපා මොකද මේ මේ මම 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 පැහැදිලිවම මේ අපේ සහෝදර මුස්ලිම් පාර්ලිමේන්තුවේ කටයුතු කරන සියලු දෙනාට කියනවා සියලු දෙනාට කියනවා මොකද මේක කතෝලික ජනතාවට විතරයි සමස්ත ලංකාවටම වෙච්ච ලොකු අපකීර්තියක් සමස්ත ලංකාවේම සංහිඳියාවට ගහපු ලොකු පහරක් ඔබ තමුන්නාන්සලට මේ මැද්‍රසා අනවශ්‍ය විදියට කරන පාසල් නවත්ත ගන්න බැරුව ගියා නම් ඔබ තමුන්නාන්සලට මේ විදියට අන්තවාදීව ගොඩ නැගෙන යම් යම් කල්ලි කණ්ඩායම් නවත්ත ගන්න බැරුව ගියා නම් 2015 මෛත්‍රීපාල සිරිසේන බලයටගෙන ඔබ තමුන්නාන්සලා කර දීලා වැඩ කළා කර දීලා වැඩ කළා හැබැයි එතකොට සහරාණුත් ඔබ තමුන්නාන්සලත් එක්ක ඒ කොටි ඉස්සුවා මතක තියාගන්න උදව් කරේ ජනාධිපතිවරයා පත් කරගන්න මොකද නැත්තේ මේකේ තියෙනවා හරිද ඒ වෙලාවේ කල්ලි කණ්ඩායමට උදව් කරේ කොහොමද කියලා ඒ නිසා දැන් දන්නේ නැහැ බබාලා ඔක්කොම හැදෙන හැටි දන්නවා දැන් මේ ඒ වෙලාවේ 15 කාටද උදව් කරුවේ කියලා ඔබතුමා දන්නේ නැහැ ඔබතුමාට සාරගිය තියෙන හොයා ගන්න පුළුවන් ඉන්දියාව ගැන හොයා ගන්න පුළුවන් 15 මඩකලපුවේ සාරාන් උදව් කරුවේ මහින්ද රාජපක්ෂරද මෛත්‍රීපාල සිරිසේනද කියලා හිතා ගන්න හොයා ගන්න දන්නේ නැහැ. ඒ වගේ නේ ඉතින් ඔබතුමාලා පඩි ගෙවුවානේ සාරාන්ට. ඒ නිසා කරුණා සාරාන්ට පඩි ගෙවුවා. ඒක ඒකේ කියපු කෙනාගෙන් අහගන්න. හරිද? ඒ නිසා කතාව වෙන තැනකට ගෙනියන්න එපා. මේ බලේ ඉඳෙව්වෙත් ඔයගොල්ලෝ බලේ ඉඳලා මේ ඔයගොල්ලන් නිර්වින්දනය කරුවේ සාරාන්ලා. නිර්වින්දනය කරුවේ සාරාන්ලා. මේ කල්ලි කණ්ඩායම ගැන අන්තිම වතාවේ ඉන්දියාවේ තප්පර ගානකට කලින් මේ ප්‍රහාරය සිදු වෙන්න තප්පර ගානකට කලින් කතා කරලා කිව්වා බුද්ධ්‍යංශ විසින්. එහෙමනම් ඉන්දියාවට දැන් අද කතා කරලා කියනවා ඉන්දියාවෙන් මේ මේ මේක සැලසුම් කෙරුවා මහා මොලකාරයා ඉන්දියාවට ගියා ඉන්දියාවේ ආරක්ෂා කරන් ඉන්නවා. ආරක්ෂා කරන් ඉන්න නම් ඕනතරකින් කුදුලන් එන්න පුළුවන් පිටකොන්දක් දැන් ඉන්න ජනාධිපති අගමැතිට තියෙනවා. කිසිම වෙලාවක ඒකේ ප්‍රශ්නයක් වෙලා නැහැ. ඒ නිසා අපි පැහැදිලිවම කියන්නේ මෙන්න මේ සිල්ලර දේවල් වලින් මේ ප්‍රශ්නේ වහන්න එපා. හෙක්ටර් අප්පුවාමි මන්ත්‍රීතුමා මම පැහැදිලි දෙයක් කියන්නම්. හෙක්ටර් අප්පුවා මන්ත්‍රීතුමා මම පැහැදිලි දෙයක් කියනවා කතෝලික ඔබතුමාට පිටකොන්ද නැත් මට පිටකොන්දක් තියෙනවා. මට විශ්වාසයක් තියෙනවා මේ ජනාධිපතිවරයා මේ ජනාධිපතිවරයාගේ කාලය තුල මේක කරපු සියලු දෙනාට පොඩ්ඩක් ඉන්නකෝ අහගෙන ඉන්නකෝ අහගෙන ඉන්නකෝ නිසි දඬුවම් දෙන්න නිසි නිසි දෙනවා මතක තියාගන්න පිටකොන්දක් මටත් තියෙනවා පිටකොන්දු කතාව මේමයි ඔයාට තිබුණ හැටි අපි දැක්කනේ මේ පාස්පෝර්ට් බෝම්බ ප්‍රහාර මේ දැන් දමුණාංශේ කඩුවට කඩුවට වෙලා දඟලපු හැටි කඩුව පිටියේ පල්ලේ ගානේ මම කඩුව පිටියේ පල්ලේ හිටියා අපි දැක්කා ඒක මේක තමයි කියන්නේ පල්ලියට යන්නේ ඉතින් මට තියෙන්නේ මොනවද කරන්නේ මට තියෙන්නේ මොනවද දුක බදාගන්න එක ඇයි බැරි මොකක් දුක බදාගන්න ඔබතුමා තේරුම් ගන්න වෙන රටවල අපි අදලා සම්පූර්ණ සටන් කරා ඒක කඩාගෙන වැටි මුදල් ලැබෙතුරු අයින් වෙනවා නම් පිටකොන්දක් තියෙන කෙනෙක් ඔයාලගේ කාලේ ඔයාලට ආරක්ෂා කරගන්න බැරුව ඔයාලට තිබුණා නිහතමානීව අපි ලොකු සටනක් කරා හැබැයි මෙහෙමයි අපි ඇවිල්ලා මාධ්‍ය නෙමෙයි ඔබතුමා මාධ්‍ය නෙමෙයි සටන් කරේ ඔබතුමා ඇතුළේ අහන්න ඇතුළේ එක වචනයක් කිව්වේ නැහැ හොඳ සටනක් කරා ඇතුළේ වචනයක් කිව්වේ නැහැ නෑ මොකද නැත්තේ එහෙම කතා කරේ මේ කතා කරේ ඇතුළේ අපි ස්තුතිවන්ත වෙනවා මාධ්‍යට ඇවිල්ලා කතා කරේ ස්තුතිවන්ත වෙනවා නිරෝෂන් කරා මන්ත්‍රීතුමායි වෙලා මනාපෙන්න එක දිස්ත්‍රික්කෙ වෙන්න පුළුවන් නමුත් කියන්න ඕන දේ කියන්න ඕන ඒක මේ මොකද ඒ වෙලාවේ පෙනී හිටපු තරඟ ඔබතුමාට පෙනී හිටින්න බැරුව ගියා මොකද බැරි බැරුව ගියා ඒ මාධ්‍යෙම පෙනී හිටි අපි ඇතුළේ පෙනී හිටි අවසන් කරන්න කලින් කියන්නම් අපි ඇතුළේ පෙනී හිටි මාධ්‍ය නෙමෙයි මම අවසන් කරන්න කලින් කියනවා ජනප්‍රියතාවය නෙමෙයි අපිට ඕනේ වැඩේ ප්‍රහාරය සම්බන්ධයෙන් මගේ ඥාති මේ ප්‍රහාරයේ මේ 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 අඩත්තේටමට එහෙම නැත්නම් අපහසුතාවයට එහෙම නැත්නම් විපතටපත් වෙච්ච අය තුල මගේ ඥාතිනුත් ඉන්නවා හරිද එතකොට මේ තුල අපිට සාධාරණයක් කදිනුන් වහන්සේ බුරබුරා ඉල්ලන්නේ ඒක ඒ නිසා සමස්ත කතෝලික ජනතාව සමස්ත ලාංකිකයෝ වෙනුවෙන් ඉන්නවා ඒ නිසා මම පැහැදිලිවම කියන්නේ මේ ජනාධිපතිවරයාගේ කාල සීමාව තුල මේක කරපු සියලු දෙනාට වග කියන්න පුළුවන් එහෙම නැත්නම් දඬුවම් කරන්න පුළුවන් මේ වෙනුවෙන් ගන්න ඕන උපරිම දේ කරන්න පුළුවන් තත්වයක ජනාධිපතිතුමා ඉන්නවා ඒක කවදාවත් පස්සට යන්නේ නැහැ මම වගකීමෙන් කියන්නේ යම් කිසි වෙලාවක ඒ දඬුවම දී ගන්න බැරුව ගියොතින් ඊළඟ වතාවේ ඉන්දිකන් රුද්ද පාර්ලිමේන්තු මැතිවරණයකටවත් ඉදිරිපත් වෙන්නේ නැහැ මම මේක වගකීමෙන් කියන්නේ මොකද හේතුව අපිට පුළුවන්කම තියෙනවා අපිට ඒ තරමට විශ්වාසය තියෙනවා ජනාධිපතිතුමා එතන ඉන්නවා ඒ නිසා තමයි ජනාධිපතිතුමා පැහැදිලිවම කිව්වේ පොඩ්ඩක් ඉන්න පැහැදිලිවම කිව්වේ මේ වார்த்தාව හරි නැත්තම්
මේ වාර්තාව තුල අඩංගු වෙන දේ හරි නැත්නම් මේ වාර්තාවත කතෝලික සභාවෙන් කවුරු එකතු කරන්න ඕන නම් ඒ සියලු දේ කරන්න කියලා ජනාධිපතිතුමා ඒ මේක දුන්නේ. ඒ වගේම හමස් පෙට්ටියට හැම ජනාධිපති වාර්තාවක්ම යද්දි කඩිනමින්ම මේ වාර්තාව එළියට ගෙනාවේ මේ ජනාධිපතිතුමා. මට දෙන්න ඔබට ප්‍රශ්නයක් අහන්න. ජනාධිපතිතුමා මේක තුල මේ තව තව අපිට යම් කිසි කාල සීමාවක් තියෙනවා. සියලු දේ සියලු තැන් වලින් අරගෙන දඩුවම් කරනවා කියන විශ්වාසය තියෙනවා. මම ඔබතුමාෙන් අහනවා දැන් ඔබතුමා පුන පුනා කියනවානේ දැන් අපි මේකට පියවරක් ගන්න ඕන කියලා එකට එකතු වෙලා. දැන් ඔබතුමා කියනවා ISIS එක සම්බන්ධතාවයේ තියෙන කණ්ඩායමක් ඉන්නවා. එතකොට ISIS සම්බන්ධ එක්ක සම්බන්ධ වෙලා ඉන්න ප්‍රධානියොත් මේකේ ඉන්නවා. එතකොට අපි සියලු දෙනා එකතු වෙලා ඒක අල්ල ගන්න ඕන කියලා මම යෝජනා කරනවා ඔබතුමාත් ඒකට එකගයි. අනිවාර්යයෙන්. හරි. ඒක තමයි මට දැනගන්න ඕන. ISIS මේක පිටිපස්සේ ඉන්නවා. ISIS ප්‍රධානියෝ සහ ISIS ගෝලියෝ ටික අපි අනිවාර්යයෙන් ඉදිරි කාලය තුල අල්ලගත යුතුයි. හරිනේ.